මේ ආණ්ඩුව හරිම වෙනස් නේ අනිත් ආපු ඔක්කොම ආණ්ඩුවට වඩා. ඉතින් මේ වෙනස අපි සාධනීය වෙනසකට ගෙනියන්න බල. ඒ කියන්නේ වෙනස හැටියට සලකන්නේ. වෙනස හැටියට සලකන්නේ මේ මිනිස්සු ඉන්නේ ගැමි පහළ මධ්‍යම පන්ති. ප්‍රභූ පන්තියේ නෙමෙයි. ඒක තමයි ලොකුම වෙනස. සිරන්ති මැඩම්වයි මේ නාමල් බේබීවයි CID එකට ගෙන්නලා තියෙනවා. ඔබතුමාගේ හිතවත්. ඔව් හිතවත් තමයි පුද්ගලිකව. නමුත් ඒගොල්ලන් පිළිතුරු දිය යුතු ප්‍රශ්න ඉදිරිපත් කරපුවාම ඒගොල්ලන්ට ඒවා මග ඇරලා යන්න බැරි වෙයි. නමුත් ඉතින් CID එකට කරන්න තියෙන වැඩේ මට මෙතන කරන්න බැහැ. ඔබතුමා වැඩි හිතවත්කමක් දැක්ුවේ රාජපක්ෂ මහත්තයලාගේ ආණ්ඩුවත් එක්ක. දැන් මේ ආණ්ඩුව ගැන ඔබතුමා නෑ, මම මේ ආණ්ඩුව ගැන බලාපොරොත්තු ඇති කරගෙන තියෙන්නේ මෙහෙම ආණ්ඩුවක් එයි කියලා අපි ඒ වෙලාවේ හිතුවේ නෑනේ. මේක ආපු එක සුබයි. ඔව්, හොඳයි.